අඩුවේදී මේ වෝටරින් සිස්ටම් එකක් හදාගන්නේ කොහොමද කියලා Urban Agro YouTube වීඩියෝ channel එකකින් අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්නයි හදන්නේ. වෝටරින් සිස්ටම් එකක තියෙන අංගෝපාංග ස්ථානගත කරන විදිහේ දල සැලැස්මක් තමයි ඔයාලා මේ දකින්නේ. මූලික සැලැස්මකට අනුව හදාගත්ත ඉතාමත් සරල ක්‍රියාකාරී පද්ධතියක් මෙන්න මේ ආකාරයට අපිට දැක ගන්නට පුළුවන්. සිස්ටම් එකක තියෙන ස්ප්‍රේ නොසෙල් එක හරියටම ෆික්ස් කරන විදිහ අපි බලමු. ට්‍රෙඩ් සීල් වලින් ආවරණය කරගත්ත ට්‍රෙඩ් සොකට් එකට නොසල් හෙඩ් එක මෙන්න මේ විදිහට අපි සවි කරගන්න ඕනේ. වෙනස්කලේ විවිධාකාරයේ ස්ප්‍රේ නොසල්ස් දකින්න ලැබෙනවා. ස්ප්‍රේ වෙන දුර මේවායේ එකින් එකට වෙනස් වෙනවා. තෝරාගත් ස්ප්‍රේ නොසෙල් එක නොසෙල් හෙඩ් එකට හයි කරගත්තට පස්සේ ඒක නලය සමග එකතු කරගන්න අපට පුළුවන්. net-house එකේ තියෙන පැල ප්‍රමාණයට අවශ්‍ය වන පරිදි නිසියාකාරව නල පද්ධතිය ස්ථානගත කළ යුතු වෙනවා. වතුර වගේම පොහොර යෙදීම සඳහාත් මෙම නල පද්ධතිය ඔබට භාවිතා කරන්න පුළුවන්. සමහර අවස්ථාවලදී වතුර සමග එන කුණු රොඩු නොසෙල් එකේ හිර වෙලා ජලය අවහිරවීම වෙන්න පුළුවන්. නැවත පිරිසිදු කිරීමකින් යළිත් අපට එය යථා තත්ත්වයට පත් කර ගන්නට පුළුවන් බව මතක තබා ගන්න.